ආයිබෝවන් හැම දිනාටම I-TEC Electronic බලන ඔයාල වෙනුවෙන් අද කියලා දෙන්නේ රිමෝට් ෆෑන් එකක තියෙන ප්‍රශ්නයක්. මෙතනදී මේ ෆෑන් එකේ පවර් බටන් එක ඔන් කරනවත් එක්කම අනිත් පැත්තට නැවත ඕෆ් වෙනවා. මෙතනදී පවර් ඔන් වෙනවා ඕෆ් වෙනවා ඔබාගෙන හිටියොත් ෆෑන් එක යම් කිසි කාලයක් වැඩ කරනවා තරපු ගමන් අතර වෙනවා. මේ විදිහට ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා අපේ රිපෙයාර් සෙන්ටර් එකට. මෙතනදී අපි රිපෙයාර් සෙන්ටර් එකේ තියෙන බොරලස්ගමුව මේ රිපෙයාර් සෙන්ටර් එකට ගෙනල්ලා ඔයාලට රිපෙයාර් අවුරුත් එඩියාවන් අපිට කියලා කර ගන්නත් පුළුවන්. අපි බලමු මෙතනදී මේ රිපෙයාර් එකේදී අපි මොකක්ද කරන රිපෙයාර් එක කියලා. මේ රිමෝට් ෆෑන් වල මේක බහුලවම එන ප්‍රශ්නයක් තමයි මේ ෆෑන් එකෙත් ඒ විදිහටම ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා. ප්‍රධාන වශයෙන් මේ ෆෑන් වලට එන ප්‍රශ්නේ තමයි මේ එන කැපැසිටර් පවර් සප්ලයි එකේ රිපෙයාර්ස් වෙනවා. කැපැසිටර් පවර් සප්ලයි එකක් කියන්නේ සාමාන්‍යයෙන් අවුරුද්දක වගේ කාලයක් තමයි උපරිම පර්ෆෝමන්ස් වලින් වැඩ කරන්නේ. ඉතින් එහාට මේ කැපැසිටර් එකේ තියෙන පවර් එක අඩු වෙලා මේ විදිහේ ප්‍රශ්නයක් එනවා. මෙතනදී දාලා තියෙන කැපැසිටර් එක අපි සම්බන්ධ කරලා මේ රිපෙයාර් එක අවසන් කරා. මොකද මේ දාලා තියෙන ඔරිජිනල් එන කැපැසිටර් එක පොඩ්ඩක් ප්‍රමිතියෙන් අඩුයි. අපි මේකෙදී ඔරිජිනල් කැපැසිටර් එක අපි ගාව මිලදී ගන්න තියෙනවා. අපේ මිලදී ගැනීම වලදී ඔයාලට වෙබ්සයිට් එක භාවිතා කරන්නත් පුළුවන්. ඒ වගේම අපේ WhatsApp නම්බර් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. එතනින් අපිව සම්බන්ධ කරගෙන අමතර කොටස් කියන්න ගන්නත් පුළුවන්. අපේ ආයතනය සම්බන්ධ කරගෙන අපිට රිපෙයාර්ස් වලට බාර දෙන්නත් පුළුවන්. ඒ විදිහට අපි මේ කැපැසිටර් එක ඔරිජිනල් එකම අපි මාරු කරලා තියෙනවා. මෙතනදී සිද්ධ වෙන්නේ මේ ඉලෙක්ට්‍රොනික සර්කිට් එකට අවශ්‍ය පවර් එක හැදෙන්නේ නැහැ. මේ පවර් එක හදන්න තමයි මේ කැපැසිටර් එකකින් තියෙන ප්‍රධානම කාර්යය වෙන්නේ. පවර් එක හැදෙන්නේ නැති නිසා තමයි මේ මෝටර් එක ස්ටාර්ට් වෙන්න හදද්දී මේ පවර් එක වැඩිපුර ඕන ෆෑන් එක වැඩ කරන්න. මේ ෆෑන් එක වැඩ කරන්න අවශ්‍ය පවර් එක ලැබෙන්නේ නැති නිසා නැවත ඕෆ් වෙනවා. නැවත ඕෆ් වුණාම ෆෑන් එකට අවශ්‍ය පවර් එක ගන්නෙ නැති නිසා සර්කිට් එක ඔන් වෙනවා, ෆෑන් එක ඕෆ් වෙනවා. ෆෑන් එක ඔන් වෙනවත් එක්කම සර්කිට් එකට පවර් ගන්නවා, ෆෑන් එකට අවශ්‍ය පවර් එක නැති වෙනවා. අන්න ඒ කාර්යය තමයි මෙතනදී සිද්ධ වෙන්නේ. මේ ෆෑන් එකේ ඉලෙක්ට්‍රොනික සිස්ටම් එක වැඩ කරන්න අවශ්‍ය 5 වෝල්ට් පවර් සප්ලයි එක 5 වෝල්ට් එන්නේ නැති නිසා තමයි ඒ ප්‍රශ්නය ආවේ. මුලින්ම අපි කරේ කැපැසිටර් එකත් එක්ක තියෙන පවර් සප්ලයි එකේ පවර් එකට අවශ්‍ය වෝල්ට් 5 හැදෙනවද කියලා බැලුවා. එහෙම හැදෙන්නේ නැති නිසා තමයි අපි කැපැසිටර් එක මාරු කරලා මේ රිපෙයාර් එක අවසන් කරේ. සුබ දවසක් හැම දිනාටම I-TEC Electronic සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට මෙතනදී අපි ඔයාලට සරල දෙයක් වුණත් කියලා දුන්නේ. ගොඩක් වැදගත් වෙනවා. අපි කියලා දීපු රිපෙයාර් ටිප් එක අදට නතර වෙනවා. සුබ දවසක් හැම දිනාටම I-TEC Electronics එක්ක එකතු වෙලා හිටියට.